day everyone. I hope everyone is well. ඔයා myself වෙන පාඩමේ මුල් කොටස් බලන්න නැති කියලා මම හිතනවා. ඒ මුල් පාඩම් බැලුවේ නැත්නම් පහළ description එකේ පාඩම් වල link එක දාලා තියෙනවා. එම පාඩම් අනිවාර්යෙන් බලන්න කියලා මම ඉල්ලනවා. ඒ වගේම ඔයා තවමත් අපේ channel එක subscribe කළේ නැත්නම් subscribe කරන්න කියලාත් මම ඉල්ලනවා. හොඳයි. එහෙමනම් මා ගැන එමත් නැත්නම් myself වෙන මාතෘකාව යටතේ එන පළමු පාඩමේ 4 වෙනි කොටස ආරම්භ කරමු. ඒ වගේම මම මේ කියලා දෙන වාක්‍ය හොඳින් පුරුදු වෙන්න. ඒ වාක්‍යවල වචන, වාක්‍ය රටාව අවබෝධ කරගෙන අලුත් වාක්‍ය ඔයා නිර්මාණය කරන්න පුරුදු වෙන්න. හොඳයි. අද පාඩම පටන් ගනිමු. Let's start the lesson. අද මම ඔයාට කියලා දෙන්නම් කෙනෙක්ගෙන් ඔයා කොමන ආගමිකයෙක්ද? එමන් නැත්නම් ඔයාගේ ජාතිය මොකක්ද කියලා ඉංග්‍රීසියෙන් අහන හැටි. ඒ වගේම මම තව වාක්‍යයක් කියලා දෙන්නම්. අපේ කලින් පාඩමේ රැකියාව ගැන අහන ප්‍රශ්නවලදී අපිට තව අහන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි ඔයා වැඩට යන්නේ කොහොමද කියන ප්‍රශ්නේ. ඉතින් අපි බලමු දැන් මේ ප්‍රශ්න අහන විදිය හා ඒවට උත්තර දෙන්නේ කොහොමද කියලා. Look at these examples. මුලින්ම අපි ඉගෙන ගමු ඔයා වැඩට යන්නේ කොහොමද? එහෙම නැත්නම් ඔයා රැකියාවට යන්නේ කොහොමද කියන ප්‍රශ්නේ අහන හැටි. ඔයාට මේ ප්‍රශ්නේ සාමාන්‍යයෙන් අහන්න පුළුවන්. ඔබ වැඩට යන්නේ කොහොමද? එහෙම නැත්නම් රැකියාවට යන්නේ කොහොමද කියලා. How do you go to work? How do you go to work? ඒ වගේම තව ලස්සන විදිහකට අහන්න පුළුවන්. මේ බලන්න. How do you travel to work? How do you travel to work? අපි ආයෙත් මේ ප්‍රශ්න දෙක අහමු. කොහොමද? How do you go to work? එහෙම නැත්නම් How do you travel to work? How do you go to work? Or how do you travel to work? හොඳයි. කෙනෙක් වාගෙන් එහෙම ඇහුවාම මට උත්තර දෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. හොඳයි. මම වැඩට යන්නේ බස් එකේ. එහෙම නැත්නම් මම යන්නේ කෝච්චියේ. මම යන්නේ පයින්. එහෙම නැත්නම් මම යන්නේ යතුරුපැදිය කියලා. පිළිතුරු දෙන්න හැටි බලමු. මේ බලන්න. මම යන්නේ කෝච්චියේ. අපි ඒක ඉංග්‍රීසි වලින් කියනවා I travel by train. කොහොමද? I travel by train. ඒ වගේම මම යන්නේ බස් රථය කියලා කොහොමද කියන්නේ? I travel by bus. I travel by bus. ඒ වගේම මම යන්නේ යතුරුපැදියේ කියලා කොහොමද කියන්නේ? I travel by motorcycle. එහෙම නැත්නම් I travel by bike. I travel by bike. ඒ වගේම මම වැඩට යන්නේ පයින් කියලා කොහොමද කියන්නේ? I travel on foot. I travel on foot. I travel on foot. හොඳයි. මේ ආකාරයට මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න පුළුවන්. අපි දැන් බලමු අද පාඩමේ ඊළඟ ප්‍රශ්නය. මේ බලන්න. ඔබ කුමන ජාතිකයෙක්ද? නැත්නම් ඔබේ ජාතිය මොකක්ද කියලා ඉංග්‍රීසි වලින් අහන විදිය බලමු. මේ බලන්න. මේ ප්‍රශ්නේ කොහොමද අහන්නේ? What is your nationality? What is your nationality? එහෙම නැත්නම් අපිට කෙටියෙන් අහන්න පුළුවන් What's your nationality? What's your nationality? What's your nationality කියලා අහුවාම අපිට පිළිතුරු දෙන්න පුළුවන් මම ශ්‍රී ලාංකිකයෙක්. එහෙම නැත්නම් මම ඉන්දියානුවෙක් කියලා කොහොමද ඒක කියන්නේ? Look at these examples. මම ශ්‍රී ලාංකිකයෙක්. I am Sri Lankan. එහෙම නැත්නම් I am Indian. කෙටියෙන් කියන්න පුළුවන් I am Sri Lankan. I am Sri Lankan. හොඳයි. What's your nationality කියලා අහුවොත් අපිට මේ විදිහට පිළිතුරු දෙන්න පුළුවන්. අපි යමු අපේ ඊළඟ ප්‍රශ්නයට. හොඳයි. What's your nationality? එහෙම නැත්නම් ඔබේ ජාතිය මොකක්ද කියලා අහනවා වගේම තවත් අහන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි ඔබේ ආගම කුමක්ද කියන එක. කොහොමද මේ ප්‍රශ්නේ ඉංග්‍රීසි වලින් අපි අහන්නේ? ඔබේ ආගම කුමක්ද? මේ ප්‍රශ්නේ අපිට අහන්න පුළුවන් What is your religion? What is your religion? What is your religion?
එහෙම නැත්නම් අපිට කෙටියෙන් අහන්න පුළුවන් what's your religion? What's your religion කියලා. What's your religion කියන අහන ප්‍රශ්නයට අපිට පිළිතුරු දෙන්න පුළුවන් මම බෞද්ධයෙක්, මම කතෝලිකයෙක්, නැත්නම් මම මුස්ලිම් ආගමිකයෙක්, එහෙම නැත්නම් මම හින්දු ආගමිකයෙක් කියලා. කොහොමද එහෙම ඉංග්‍රීසි වලින් අපි උත්තර දෙන්නේ? ඉංග්‍රීසි වලින් මම බෞද්ධයෙක් කියලා කියන්න පුළුවන් I am a Buddhist. I am a Buddhist. මම කතෝලිකයෙක් කියලා කියන්න පුළුවන් I am a Catholic. I am a Catholic. එහෙම නැත්නම් I am a Christian. ඒ වගේම කියන්න පුළුවන් I am a Hindu. I am a Muslim. මේ ආකාරයට what's your religion කියලා අහුවම what I am යොදලා උත්තර දෙන්න පුළුවන්. හොඳයි. අපි අද දවසේ පාඩම සාරාංශ කරලා බලමු. Let's summarize today's lesson. Number 1. ඔබ රැකියාවට යන්නේ කොහොමද? How do you travel to work? How do you travel to work? answer එක දෙන්න පුළුවන් I travel by bus. එහෙම නැත්නම් I travel by train කියලා I travel by යොදලා කියන්න පුළුවන්. Number 2. ඔබ කුමන ජාතිකයෙක්ද? What's your nationality? එහෙම නැත්නම් what is your nationality? answer I am Sri Lankan. Question number 3. ඔබේ ආගම කුමක්ද? What's your religion? එහෙම නැත්නම් what is your religion? පිළිතුරු දෙන්න පුළුවන් I am a Buddhist. I am a Catholic. යන ආකාරයට මේ වාක්‍ය මාත් සමග කියන්න. ඒ වගේම මේ ප්‍රශ්න වලට දැන් ඔයා පිළිතුරු දෙන්න. Question number 1. How do you travel to work? පිළිතුර I travel by එහෙම නැත්නම් on. Second question. What's your nationality? Answer I am. Third question. What is your religion? Answer I am a. Very good. එහෙනම් මේ ප්‍රශ්න හා ඒ වගේ පිළිතුරු හොඳින් පුරුදු වෙන්න. Practice again and again. හොඳයි. එහෙමනම් අපි ඊළඟ පාඩමෙන් හමු වෙමු. එතකම් මේ පාඩම් හොඳින් අරබලා අවබෝධ කරගන්න. එදිනෙදා කටයුතු වලදී පොඩි කොටසක් හරි ඉංග්‍රීසි වලින් හිතන්න කතා කරන්න උත්සාහ කරන්න. English is easy. See you in the next video. Goodbye.